මේ බබා ලේස් කෑමක් හදන්නේ නැහැ. එහෙනම් ගෙදරට වෙලා ඉන්න තිබ්බන. මොනවද නෑ. කෝපි. හොදගෙන මේවා. හෝ ග්ලව්ස් දැම්මේ නෑනේ. එකක් ඇදින. ඊළඟට සෝසේජස්. නෑ ඕක කපන්න. හස්තා. නෑ එකක් නෑ. මෙච්චර ඇතුළු. තව බිත්තරයක්වත් දාන්න ඕනේ කියලා නැත්නම් වැඩක් නැහැ. තව බිත්තරයක්? ඔය තියනවද? දෙන්නම තියමු. රත් වෙනවද මේක? ටික. ඔම්ලට් එකක් හදන්නේ. ඔම්ලට් එකක්ද? මේ රහයි. ඉතු ගන්න ඕන. නපුර ගාලා. වහන්න මේක. 3 days later. අද මොනවද හදන්නේ? ආයෙ හෙට තමයි. Se acabó. Free drinks in the house.